අයිබෝවන් සුබෝදෑසනක් බොහොම වාසනාවන්ත ජයග්‍රාහී දවසක් ඔබට ප්‍රාර්ථනා කරනවා. අදත් අපි සූදානම් ඉසිවර ඉසව් වැඩසටහන ආරම්භ කරන්න ඔබේ නිවසේ ඉඩමේ තියෙන වාස්තු විද්‍යාත්මක දෝෂ හඳුනාගෙන තාම්බූල ශාස්ත්‍රය අනුසාරයෙන් ඒවට විසඳුම් ලබා දෙන්න පුරුදු විදිහට මගෙත් එක්ක ඉන්නවා. ප්‍රවීණ ජ්‍යොතිර්වේදී වාස්තු විද්‍යා උපදේශක, ගුප්ත විද්‍යාචාර්ය, මණික් විද්‍යා උපදේශක, සීවලී මහා පංචාංගලිතේ ප්‍රධාන කර්තෘ දේශමාන්‍ය ගයාන් අම්බලන්ගොඩ මහත්මයා. බොහොම ගෞරවයෙන් ආයිබෝන් කියලා ඔබතුමාව වැඩසටහනට පිළිගන්නවා. ආයිබෝන් නිරෝෂන්. වැඩසටහන ආරම්භයේදීම අපි බොහොම ගෞරවයෙන් සිහිපත් කරන තවත් චරිතයක් ඉන්නවා. ඒ තමයි ගයාන් අම්බලන්ගොඩ මහතාගේ පියා, ප්‍රවීණ ජ්‍යොතිර්වේදී වාස්තු විද්‍යා උපදේශක, සිංහලයේ මහා කවි ආචාර්ය සේන අම්බලන්ගොඩ මහතා. ඉතින් ක්‍රිස්තු පූර්ව 3 වන සියවසටත් එපිට ඉතිහාසයකට උරුමකම් කියන තාම්බූල ශාස්ත්‍රය, එහෙම නැත්නම් බුලත් කොළය බලා නිවසේ ඉඩමේ තියෙන වාස්තු දෝෂ හඳුනාගෙන ඒවාට විසඳුම් ලබා දීමේ ශාස්ත්‍රයේ ශ්‍රී ලාංකීය උරුමකරුවන් විදිහට ගයාන් අම්බලන්ගොඩ මහතාගේ පරම්පරාව නියෝජනය කරනවා. අපි අදත් ඔබත් එක්ක බෙදා හදා ගන්න වෙන ඔබේ නිවසේ ඉඩමේ තියෙන වාස්තු විද්‍යාත්මක දෝෂ තත්වයන් පිළිබඳ. ඔබට පුළුවන් සජීව වැඩසටහනට කතා කරන්න මෙන්න මේ දුරකථන අංකයට. 0112 77 44 22. ඒ වගේම 0112 77 44 23. ඒ වගේම තමයි ඔබට පුළුවන් අද වැඩසටහන් නිමාවට ප්‍රථම ඔබ ගිය සතියේ අපට එවපු කේන්දර පිටපත් අතරින් අහඹු ලෙස තෝරාගත්ත කේන්දරයක පලාපල කියන්න සූදානම් වෙනවා. ඔබට පුළුවන් මෙන්න මේ WhatsApp අංකයට ඔබේ කේන්දරයේ පිටපත, උපන් වේලාව, උපන් දිනය, ස්ථානය අපිට WhatsApp කරන්න. අපි ලබන වැඩසටහනේදී අනිවාර්යෙන්ම ඔබ එවන කේන්දර පිටපත් අතරින් අහඹු ලෙස තෝරාගත්ත කේන්දරයක පලාපල කියන්න සූදානම් වෙනවා. මෙන්න මේකයි දුරකථන අංකය. WhatsApp කරන්න ඕනේ. ලියාගන්න 0 77 372 60 84. හොඳයි. මේ මතක් කිරීමත් එක්ක ගයන් මහත්මයා මම හිතුවා අද කතා කරන්න ඕනේ කියලා අමනුෂ්‍ය බලවේග ගැන. නැත්නම් අමනුෂ්‍ය දෝෂ ගැන. දැන් කෙනෙක්ට හිතෙන්න පුළුවන් අද කාලේ ඕවා තියෙනවද? නැත්නම් අද ජනාකීර්ණ වටපිටාවක නාගරීකරණයත් එක්කලා මේ අමනුෂ්‍ය දෝෂ නැත්නම් අමනුෂ්‍ය බලවේග අද නම් ඕවා නැතුව ඇති කියලා කෙනෙක්ට හිතෙන්න පුළුවන්. ඇත්තටම එහෙමද? හොඳ ප්‍රශ්නයක්. ඉතින් යල්පැනපු අදහස් හොඳ නෑ කියන කාල සීමාවකට මේ යන්නේ. නමුත් මම පටන් ගන්න ඉස්සෙල්ලා පුංචි දෙයක් කියන්න තියෙනවා. මම වැලිපැන්නේ එක්තරා තැනකට ගියා. ගිය වෙලාවේදී ඒ වැඩේ ඒ කෙනෙක් තරම් කියන්නේ බන්ධනයක් කපන්න ගියා. ඉතින් ඒ කපලි කරනකොට එතනට ආවා නෝන කෙනෙක්. ඇවිල්ලා කිව්වා මහත්තයා අපි තමයි මේ ඒගොල්ලන්ට ඔබතුමාව සම්බන්ධ කරේ. මේ ලොකු උදව්වක් අපිට කරේ. මම මොකද්ද මං කරපු උදව්ව මං දැක්කෙත් ඒ වෙලාවේදී. ඒ ගමන කියනවා ඔබතුමාට විතරක් නෙමෙයි ස්වාධීන රූපවාහිනියේ සභාපතිතුමා ඇතුළු සියලුම කාර්ය මණ්ඩලයේ සියලු දෙනාටත් මෙහෙවන මහත්තයරත් ස්තුතියි කියන්න කිව්වා. හේතුව තමයි ඒගොල්ලන්ට සෑහෙන කාලයක් තිස්සේ ගේ හදාගන්න බැරි වෙලා. තොইল කරලා හැමදේම කරලා නමුත් වැඩක් වෙලා නැහැ. මේ අපේ ආයෙත් මෙතනට කතා කරලා මං කියලා තියෙනවා මල් ගස් වගේක් අයින් කරන්න කියලා. ඒක අයින් කරාට පස්සේ එදා ඉඳන් ගේ හදන්න පුළුවන් වුණා කියලා මාව ගේ හදන්න එක්කන්ටත් එක්කන් ගිහලා පෙන්නුවා. එදා ඉඳන් තමයි මහත්තයා අපි මේ ගේ හදන්න ගත්තේ. බොහොම ස්තුතියි ඔබතුමා එතන ඉඳන් කරන සේවයට සහ ස්වාධීන රූපවාහිනියට බොහොම ස්තුති කරනවා කියලා කියන්නේ. ඒක නොකිය බෑ කියන්න ඕන. එතකොට අපි සුළුපටු මෙහෙයක් නෙමෙයි නිරෝෂන් මේ ජාතික මාධ්‍යයක් වශයෙන් කරන්නේ. මතක තියාගන්න. අනිවාර්යයෙන්ම දැන් අපිට මේ කාල සීමාව තුළ රටේ 4 දිග්භාගයෙන් එන ඒ දුරකථන ඇමතුම් කිසිදු බාධාවකින් තොරව පුළුවන් තරම් ප්‍රමාණයක් සජීව වැඩසටහනට සම්බන්ධ කරගන්න අපි උත්සාහ කරනවා. ඔබේ දුරකථන ඇමතුම් වලට ඔබට තියෙන ගැටලු සහ මෙතුමන්ගෙන් ඒ සේවාව ලබා ගන්න ඒ ඉඩහසර අපි වෙන් කරලා තියෙනවා. ඉතින් ඒක ලොකු භාග්‍යයක් අපිටත් නේද? ඔව්. ඇත්තටම දැන් අහපු ප්‍රශ්නය. ඉතින් ඕකට බුදුරජාණන් වහන්සේ ලීලකුඩ සූත්‍රයේදී හරි අපූර්ව විදිහට පැහැදිලි කරනවා. කුද්දක නිකායේ තියෙන්නේ. එතකොට මේ කුද්දක නිකායේ ලීලකුඩ සූත්‍රය බුදුහාමුදුරු දේශනා කරනවා නිරෝෂන් මේ ඒක අපේ කෙනෙක් වෙන්න පුළුවන්, ඥාතියෙක් වෙන්න පුළුවන්, සහෝදරයෙක් වෙන්න පුළුවන්, දුර නෑයෙක් වෙන්න පුළුවන්, එහෙම නැත්නම් හිතවතෙක්ගේ හිතවතෙක් වෙන්න පුළුවන් කවුරුන් හෝ කෙනෙක්. මියත් ගියාට පස්සේ ඔය හැමතැනම සංචාරය සඳහා එනවා. එතකොට ඒගොල්ලෝ දෙමන්සලවල, තුන්මන්සලවල, අපේ ගෙදර කුණු තියෙන තැනක, අපේ ඇඳුම් දාලා තියෙන තැනක, කාමරේ මුල්ලක, ඇඳ යට ඔය ඕන තැනක ඒගොල්ලෝ ඉන්නවා. මේක මම නෙමෙයි කියන්නේ. බුදුරජාණන් වහන්සේගේ දේශනාව තුළ තියෙන දෙයක්. එතකොට දැන් මේක අදටත් වළංගුයි. එතකොට දැන් අපිට පරිසරයේ ඒ දවස්වල තිබ්බේ පරිසරයේ අපි කියන හොල්මන් දකින්නවා බයයි. එතකොට මේ ගෙවල් දුරින් දුර තියෙන්නේ ඒ ප්‍රශ්නත් එක්ක එනවා කියලා. එතකොට දැන් ඇයි මේවා වැඩි වෙලා තියෙන්නේ?
නිවාස හැදෙනවා, බිල්ඩින් හැදෙනවා, කුණු දාන දෙයක් නැහැ. ප්‍රශ්න ගෙවල් වල දැන් අනිත් එක තමයි දැන් අපි හිතනවා මේවා ලොකු ලොකු දේවල් නෙමෙයි කියලා. දැන් අපි ගෙදරට අපි කියනවා ඊට පස්සේ පොලුට ගේන්නේ නැහැ කියලා. ගේනකොට කැවුමක් ගෙදරට ගෙනියනකොට අඩු ගානේ දෙහි බෑයක් ගෙනියන තත්ත්වයක් තිබාද ඒව ඕනේ නැහැ. දෙහි මොන පිස්සුද කියලා අරන් යනවා. ඊට පස්සේ ඒ ගෙදරට ගියාට පස්සේ මස් ටිකක් අරගෙන හදපු මස් ටිකක් අරගෙන ඔක්කොම කරගෙන ගෙදරට ගියාට පස්සේ අන්තිමට ඒ ගෙදර කට්ටියට ප්‍රශ්න. මේවා මේ කට කහනවට කියපු කතා නෙමෙයි. අපිට බැහැර කරන්න බෑ. එතකොට මේ දේවල් අනිවාර්යෙන්ම තියෙනවා. මොකද ඒක තියෙනවා කියලා දැනුම් දෙන්න පුළුවන් හේතුව තමයි මම මේ වෙනකොට මේ අද කතා කරාට පස්සෙත් මේ වෙනකොට මගේ රාජකාරීත් එක්ක මම යනකොට මේවා තමයි හම්බෙන්නේ. මේවා තමයි හම්බෙන්නේ. අනිවාර්යෙන් සමහර ගැටලු තියෙනවා නැත්නම් අපිට මේ සමාජයේ අත්දකින්න සිදුවීම් එක්කලා ඒවට නිශ්චිත විසඳුම් අපිට හොයාගන්න බෑ. එහෙම වෙලාවකදී ගොඩක් වෙලාවට ඔබ උත්සාහ කරනවා මේ විදිය අමනුෂ්‍ය දෝෂයක්, අමනුෂ්‍ය බලවේගයක් ක්‍රියාත්මක වෙනවද ඔබේ ඉඩමට, නිවසට, ඔබේ ජීවිතයට කොයි ආකාරයෙන්ද බලපෑම් කරන්න කියලා ඔබ හොයන්න උත්සාහ කරනවා. ඒ හොයන කෙනා නැත්නම් ඒ හොයන දේ නිසි ආකාරයෙන් නිවැරදිව නැත්නම් නිවැරදි මඟ පෙන්වීමක් යටතේද ඔබ සිදු කරන්න කියන ගැටලුව නැත්නම් ඒ අභියෝගය අද ඔබ ඉදිරියේ තියෙනවා. ඒ ගැන තමයි ඒකට විසඳුම් තමයි අපි මේ කතා බහ කරමින් ඉන්නේ. දුරකථන ඇමතුමක් තියෙනවා. ආයුබෝවන්. කවුද මේ කතා කරන්නේ? මොන ඉසව්වෙන්ද? ආයුබෝවන්. ආයුබෝවන්. මට කියන්න ඔබතුමියගේ නම, කොයි ඉසව්වෙන්ද අපිට කතා කරන්නේ? මම වත්තලින් රීටා. වත්තලින් රීටා මහත්මිය. හොඳයි. ඔව් මට කියන්න ඔබතුමියට මොකද දැනගන්න අවශ්‍ය වෙන්නේ? අපි ඊළඟ ඉවත කොහොමද කියලා දැනගන්න. හොඳයි. කවුද? වත්තලින් රීටා මහත්මියනේ. ඔව්. අපේ නෝනේ ඔව්. මේගේ සාමාන්‍යයෙන් මේ ගෙට ඇතුළු වුණාට පස්සේ සාලේට යනවනේ. ඔව්. සාලෙන් වම් පැත්ත බලා ගන්නකො. ඒ ඔය වම් පැත්ත සාලේ දකුණු පැත්තට වඩා එළියෙන් අඳුරුයි. එහෙමයි. ඔව්. එහෙම වෙන්න හේතුව ඕකේ බ්‍රහ්මපාදයේ ගැටලුවක් තියෙනවා. ඒක හරියට හරිගස්ස ගන්න. එතකොට ඔය ගැටලුව එතනින් එහාට එන්නේ නැහැ. ඉතින් බ්‍රහ්මපාදයේ තුලින් අඳුර එනවා කියන්නේ ඒ තරම් නිවසට හොඳ නෑ අපේ නෝනේ. එතකොට මොකද්ද මහත්තයා කරන්න ඕනේ? ඒ බ්‍රහ්මපාදයේ තියෙන තැන හරියට බලා ගන්න ඕන. මොකද දැන් මට මෙතනින් කියත කිව්වට ඕක පැහැදිලි වෙන්නේ එහෙම. හොඳයි. රීටා මහත්මිය තව බොහෝ දේවල් දැනගන්න අවශ්‍යතාවය ඇති. අපි දන්නවා මේ පිළිතුර සහ මේ මඟ පෙන්වීම ඔස්සේ තව මොනවද ඉදිරියට කරන්න ඕනේ කියලා දැන් ඔබ හිතනවා ඇති. මෙන්න මේ දුරකථන අංකයට දුරකථන ඇමතුමක් ලබා දෙන්න. ඒ වගේම ගයන් මහත්මයා හමු වෙන්න පුළුවන් ස්ථානයන් සහ දිනයනුත් මම මතක් කරන්නම්. සතියේ සෑම අඟහරුවාදා දිනකම කොළඹ කාර්යාලයේදී තුමනු මුණ ගැහෙන්න පුළුවන්. සෑම බදාදා දිනකම කළුතර කාර්යාලයේදී, සෑම සිකුරාදා දිනකම බෙලි අත්ත කාර්යාලයේදී, සෑම සෙනසුරාදා දිනකම කුරුණෑගල කාර්යාලයේ, සෑම ඉරිදා දිනකම ගාල්ල උඩුගමදී එතුමන්ව මුණ ගැහෙන්න පුළුවන්. එන්න කලින් අනිවාර්යයෙන්ම වෙලාවක් වෙන් කරගන්න. මෙන්න මේ දුරකථන අංකයට දුරකථන ඇමතුමක් ලබා දෙන්න. 077 372 60 84. එහෙම නැත්නම් 076 606 54 02. හොඳයි. ගයන් මහත්මයා දැන් අපි මේ කතා කරමින් ඉන්නේ අමනුෂ්‍ය දෝෂ නැත්නම් අමනුෂ්‍ය බලවේග පිළිබඳ. දැන් ඉස්සර නම් ගෙවල් වල දැන් ගම්වල එහෙම ගොඩක් වෙලාවට මේ ගෙවල් පිහිටන්නේ අක්කර ගණනක් එහයින්. නැත්නම් මේ පාළුව කියන තැන් ඕන තරම් තියෙනවා අපිට දකින්න පුළුවන්. ඔව්. හැබැයි මේ නාගරීකරණයත් එක්කලා ගෙවල් බොහොම කිට්ටුවෙන් කිට්ටුව තියෙන්නේ. එහෙම පාළු තැන් එහෙම තැන් අපිට දකින්න ලැබෙන්නේ නැහැ. නමුත් මේ අමනුෂ්‍ය බලවේග, අමනුෂ්‍ය දෝෂවල බලපෑම් අදටත් ඒ විදිහටම තියෙනවා. ආදරත් තියෙනවා නිරෝෂ. මොකද හේතුව දැන් පාළු තැන් වලට වඩා ජනගහනය වැඩි වෙන්න මිනිස්සුන්ගේ අවශ්‍යතාවයන් වැඩි වෙන්න ඒවා බැහැර කරන තැන, කුණු බැහැර කරන තැනක් නැහැ. එතකොට දැන් බලන්න දැන් මෙන්න මේ අමනුෂ්‍ය බලවේගයක් තියෙනවා කියලා කියන්නේ සාමාන්‍ය සරල උදාහරණ ටිකක් මම කියන්න. දැනගන්නද මේක අපි දැනගන්න එපා අපේ ගෙදර තියෙනවද කියලා. දැන් ගෙදර හොඳටම නිරෝෂ සුද්ධ කරලා තියෙනවා. හරිද? ඇඳ යටත් හොඳට බතු ගාලා මොප් කරලා. හැබැයි පෑ දෙක තුනක් යනකොට ආයෙ ඇඳයට කුණු. එහෙම වෙන්න පුළුවන්ද? එහෙම වෙනවා. ඊළඟට හොඳටම සුද්ධ කරලා එයා ප්‍රශ්නත් ගහලා තියෙනවා ගෙදර. එක කාමරයකින් එහෙම නැත්නම් කොහේ හරි සාලි මුල්ලකින් කොහේ හරි තැනකින් නිකන් අමුතු කුණු ගඳක් එනවා.
එහෙම එන්න පුළුවන්ද? එතකොට ඊළඟට දැන් තවත් තැන්වල තියෙනවා සමහරක් වෙලාවට යනකොට ඒ දවස්වල ඔය මඤ්ඤොක්ක ගඳේ කියලා ඔය අහලා තියෙනවනේ. ඔය අපේ අය කියන පස් වලින් එන එක එහෙම කියලා. ඒ එතන පස් තියෙනවා කියන එක එහෙම දෙයක් කියලා. නමුත් ඊට පස්සේ පොල් ගස් ගඳ නෑක් ගහම එන්නේ මිනිස්සුන්ගේ මන් දන්නේ ඒ වගේ ගඳක් තියෙනවා. ඒ ගඳ මේ ගඳව සමහරක් වෙලාවට හයිවේ එකේ යද්දි ඔය සමහරක් වෙලාවට මම කියනවා මේ ඩ්‍රයිවර්ට මේ ගණන් ගන්න එපා මේ ගඳාවට ඔයා ගණන් ගන්න එපා යන් කියලා. හයිවේ එකේ දිනවනේ වාහනේ ඇතුළට. හරි. එතකොට මේ දේවල් තියෙනවා. ඒ ඇත්තෝ ඉන්නවා. ඒක නවත්තන්න බෑ නිරෝෂන්. දැන් එහෙම අපි හිතනවා නම් සාමාන්‍යයෙන් එහෙම නැහැ කියලා. දැන් කල්පනා කරන්න ඕක හොඳම තත්ත්වය තමයි ගැඹුරුම තත්ත්වය තමයි නිරෝෂන් මේ ගෙදර සද්ද බද්ද ඇහෙනවා. හරිද? සමහරක් වෙලාවට මුකුත් නැහැ කවුරුත් නැහැ නිදාගත්තට පස්සේ එකපාරට සරාංගාල වැටෙන මොකක් හරි අනේ ගිහලා බලන මුකුත් නැහැ. හොඳයි දැන් මේ විදිහේ ගැටලු ඔබටත් ඇති ඔබේ නිවසේත් සමහර වෙලාවට මේ වගේ දේවල් අත්විඳින්න ඇති. අපි තවදුරටත් මේ පිළිබඳ කතා බහ කරමු මේ විරාමයෙන් අනතුරුව. ඉසිවර ඉසව් වැඩසටහනත් සමගින් ඔබ නැවතත් සම්බන්ධතාවය ලබා ගන්නේ දුරකථන ඇමතුම් ගණනාවක් එනවා. ඒ අතරින් තවත් දුරකථන ඇමතුමක් අපි සම්බන්ධ කරගන්න සූදානම් වෙනවා සජීව වැඩසටහනට. ආයිබෝවන් කවුද මේ කතා කරන්නේ? ඔව් වැඩසටහන ආරම්භයේදීම දැන් දුරකථන ඇමතුම ආරම්භයේදීම පුංචි මතක් කිරීමක් කරන්න ඕනේ. ඔබතුමා අපිට කතා කරනකොට රූපවාහිනී යන්ත්‍රයේ සද්දය ටිකක් අඩු කරන්න. එතකොට බොහොම හොඳින් මෙතුමන්ගේ සේවාව ලබා ගන්න පුළුවන්. අපිව හොඳට ඇහෙනවා එතකොට. හොඳයි ආයිබෝවන් මට කියන්න ඔබතුමාගේ නම? මගේ නම රණසිංහ. කොහෙන්ද අපිට කතා කරන්නේ? හොරණි. හොරණි. රණසිංහ මහත්මයාට මොකද දැනගන්න අවශ්‍යතාවය තියෙන්නේ? ගෙදර මේ ගිය ගැන බලාගන්න. හොඳයි. රණසිංහ මහත්තයා දැන් ගේ ගැන බලන්න ඉස්සෙල්ලා ඔබතුමා ගැන බලාගත්තා නම් හොඳයි කියලා හිතෙනවා. පැහැදිලිද මේ කියන කතාව? ඔබතුමාට තියෙන අසනීප තත්ත්වය තුල ඔය ඔකට මේ ඇත්තටම වාස්තු දෝෂය හෝ ඔය නිවසට මේ කේන්දර පලාපලවල ප්‍රශ්නයක් නෙමෙයි තියෙන්නේ. අපි දැන් මේ කතා කරන මාතෘකාවට අනුකූල තත්ත්වයක් තියෙනවා. ඒක ඉක්මනින්ම निराකරණය කරගන්න. එතකොට ඔබතුමාට ওই ප්‍රශ්න වලින් निराකරණය වීමේ හැකියාව තියෙනවා 100%ක්. හොඳයි. බොහොම ස්තුතියි රණසිංහ මහත්මයා අපිට කතා කරාට. තවත් දුරකථන ඇමතුමක් තියෙනවා. ආයිබෝවන් කවුද මේ කතා කරන්නේ මොන ඉසව්වෙන්ද? ආයිබෝවන්. ඔව් මට කියන්න නම කියන්න. ජයන්ති මහත්මිය කොහෙන්ද අපිට කතා කරන්නේ? මීගමුවෙන්. හොඳයි. ජයන්ති මහත්මියටත් නිවස ඉඩම ගැනද බලා ගන්න අවශ්‍ය වෙන්නේ කොහොමද? අපේ නෝනේ. ඕ මේ ඔයාට නිකන් මේ නිවසට ඇතුල් වෙනකොට ඔළුව නිකන් බර ගතියක් තියෙනවද? එළියෙන් නගිනකොට. ඒක තමයි. ඒකත් ඇවිල්ලා මේ වාස්තු දෝෂයක් නෙමෙයි. ඊට එහා ගියපු දෝෂයක්. ඉතින් ඒ දෝෂ අයින් කරගන්න ඉතින් ඒක හරියට කරගත්තොත් ඉතින් ඔයාට ඔය දියුණුව සහ මුදල් ගලායීමේ තියෙන අඩුව නැති වෙලා යහපත් ජීවිතයක් ගත කිරීමේ අවශ්‍යතාව පුළුවන්කම ඇති වෙනවා ඈ. හොඳයි. ඒකට ඉතින් ඒක හරි තැනකින් හරි විදියට හරි කරන කෙනෙක් සම්බන්ධ කරගෙන කරගන්න. ඒ කියන්නේ අපලයක් වගේ නැත්නම් ගෙදරට යන්න. මේක අර අපි දැන් මාතෘකාවක් කතා කරගෙන යනවනේ නෝනේ. ආන්ගේ මාතෘකාවටත් එහා ගියපු දෝෂයක්. හොඳයි බොහොම ස්තුතියි ඔබතුමිය අපිට කතා කරාට. මම දුරකථන අංකය මතක් කරන්නම් වැඩිදුරටත් තොරතුරු දැනගන්න මෙතුමන් මුණ ගැහෙන්න පුළුවන්. මෙන්න මේ දුරකථන අංකයට දුරකථන ඇමතුමක් ලබා දීම ඔස්සේ 076යි 606යි 54යි 02 ලියා ගන්න 076යි 606යි 54යි 02. හොඳයි ගායන් මහත්මයා අපි කතා කරමින් ඉන්නේ අමනුෂ්‍ය බලවේග පිළිබඳ නැත්නම් මේ දෝෂ තත්වයන් පිළිබඳ. මේ දෝෂ කොහොමද නිවසක ඉඩමක ඒ දියුණුවට සාර්ථකත්වයට බලපාන ජීවිතයට කොයි විදිහේ බලපෑම්ද ඇති කරන්න කියලාත් මම කැමතියි ඔබතුමන්ගෙන් දැනගන්න. ඔව් දැන් මෙහෙමයි දැන් නිරෝෂන් දැන් තව දැන් අපි මේ සද්ද බද්ද ඇහෙන එකට එහා ගිපු දෙයක් තියෙනවා. උච්චතම අවස්ථාව තමයි මේ
මගේ ගාවට ආව කුරුණෑගල හාරයාලට අම්මයි දුවයි දෙන්න බැලුවේ සර් අපි යන වලින්ද ගාවට ගිහිල්ලා යනකොට මොකුත් නැහැ එනකොට හූරලා කකුල් හූරනවා. මේ දෙන්න හූර ගන්න ඕනේ මේනේ. එහෙනම් ඉතින් මාව හම්බෙන්න එන්න ඕනේ නැහැ නේ. එතකොට මේක හරි ප්‍රශ්නයක්. ඊට පස්සේ මං ගිහලා වැඩේ සාර්ථක ඉවර කරලා මං කිව්වා දැන් යන්න හරියටම 6 ගාන වෙලාව මං කිව්වා දැන් යන්න ගොම්මන් වෙලාවේ එදින්ද ගාවට ගිහිල්ලා එන්නෝ කියලා. ගියා. අනේ හූරන්නේ නැහැ. පැහැදිලි මේවා. එතකොට මේව ඇවිල්ලා මේ දැන් තියෙන්න පුළුවන් ද අද කාලේ? ඒ හැමතැනම වටේම ගෙවල්. හැබැයි ඌරන මාර වැඩේ නේ නිරෝෂන්. දැන් තියෙන්න පුළුවන් ද එහෙම දේවල්? තියෙන ඉඳනේ ප්‍රශ්න ඇති වෙන්නේ. මම කවුරුත් තමන්ගේ ඇඟ ඌර ගන්න අවශ්‍යතාවයක් නැහැ නේ. අනික දෙන්නම ලිඳ ගාවට යන්නේ ඒකට. බය නිසා තනියම යන්න කරුණ නිසා. නමුත් දෙන්නටම එකම විදිහට වෙන්න බෑනේ එකම තැන. එකම විදිහට. එහෙම වෙන්න පුළුවන්ද? ඒක තමයි උච්චතම අවස්ථාව. බුදුහාමුදුරුවෝ කියනවා දැන් දෙවියන්ට පුළුවන් ආශිර්වාද කරන්න විතරයි නේ රෝෂන්. හැබැයි අමනුෂ්‍ය කරන්නේ ආශිර්වාද කරන එක නෙමෙයි. අපිට ලොකු ප්‍රශ්න ඇති කරනවා. හැමදේම කරනවා. දැන් මම දැකලා තියෙනවා අර ලොකුවට පොළු වලින් අරන් මෙහෙන් ගහනවනේ. හරිද? එතකොට YouTube වල අමනුෂ්‍යක ඉන්නවා නම් මේ එලවන්න කියලා. මේ අමනුෂ්‍යයාගේ බලපෑම තියෙන නිරෝෂන් අපේ ශරීරය තව කෙනෙකුට ග්‍රහණය වෙන්න බෑ. මේ අමනුෂ්‍යයාගේ බලපෑම තියෙන්නේ මානසිකව. එයා මානසික මෝහණය කරනවා වගේ මානසික ඇටැක් එකක් දෙන්නේ. එතකොට නිරෝෂන් ඒ ඇටැක් එක දෙනකොට අරය පන්නන්න ගන්නකොට කොහොමත් එයා අයින් වෙනවා. අපි එනකොට අයින් වෙනවා. පැත්තට ලයින් අපි ඕන ආයි අරගෙන ඉවරලා අයින් කරන්න. පැත්තට ලයින් කොට ගහනවා හොඳට. දැන් එයාට ඕන මොකක් කරන්නද? මෙයාට දුක් දෙන්න. අත් දෙක වැඳගෙන බලන් ඉන්න ඇති. මට ඕන වෙච්ච දේ යකෝ මූ සල්ලි දීලා කරගන්නවා කියලා. මතක තියාගන්න. ඒ නිසා හරි විදියට හරි දේ කරගන්න කියන එක තමයි මම මේ අදත් කියන්නේ. අපි බුදුරජාණන් වහන්සේ අපි බෞද්ධයෝ නම් අපි බුදුරජාණන් වහන්සේට එහා අපිට කවුරුවත් නැහැ. දැන් මාව හම්බෙන කතෝලික ජනතාව වෙනවා. තව කියන්න බෑ ඒ ආගම් වල කට්ටිය එනවා. නමුත් මම කියන්නේ ඒ ආගම අනුකූලව කටයුතු කරන්න. තමන්ගේ ආගම අනුකූලව කටයුතු කරන්න. එතකොට ඔය ප්‍රශ්න ගොඩක් දුරට निराකරණය කිරීමේ හැකියාව තියෙනවා. ඒකට මට මඟ පෙන්වීම තමයි මට කරන්න පුළුවන්. පැහැදිලි. මේ මඟ පෙන්වීමයි මම කරන්නේ. ඉතින් එතනදී අපිට මේ ප්‍රශ්න නැහැ කියලා කියන්න පුළුවන්ද? එහෙම දෙයක් අද ලෝකෙත් වෙන්නේ නැහැ කියලා කියන්න බෑ. සමහර අය කියන්න පුළුවන් අපි මස් කනවා, පූඩුඩු කනවා කිසි ප්‍රශ්නයක් නැහැ කියලා. ඒගොල්ලෝ මස් කාලා ගෙදර ගියාට පස්සේ මතක තියාගෙන ගෙදර එළියේ ඉන්නකම් ගෙදර නෝනා හොඳයි, ගෙට ඇතුල් වෙච්ච ගමන් නෝනායි මහත්තයා රණ්ඩු. ඒ ගමන කියන්නේ මම මේ මස් කාලා ගිහින් ඉඳ නෙමෙයි. මම මේ පරක්කුලා ගිහින් ඉඳ. වෙනද පරක්කුලා ගියාට මුකුත් එහෙම නැහනේ. ඇයි ඉදා විතරක් පරක්කුලා ගියාම රණ්ඩු කරන්නේ? මතක තියාගන්න නිරෝෂන්. මේව කවුරුත් හිතන්නේ නැති දේවල්. පුංචි දේවල්. හැබැයි ඒ පුංචි දේවල් ඇතුලේ මෙන්න මේ කියන අමනුෂ්‍ය බලවේග තියෙනවා. බුදුජානක වහන්සේ කියනවා අපේ ශරීරය තුල නම දොරින්ම පිටන දේවල් කන්න ප්‍රේතයෝ ඉන්නවා. ඇයි මේ සිල් ගන්නකොට අත් දෙක මෙහෙම තියාගෙන යන්න කියන්නේ හොලවන්න එපා කියන්නේ. හරි. එහෙම කියන්නේ මේ යනකොට අපිව වාහනය කරගන්න. අපිව වාහනය කරගෙන ඒගොල්ලෝ ඒගොල්ලන්ට යන්න බැරි නිසා. එතකොට අපේ යනකොට මේ සිල් ගත්ත සරමෙල් එනවා. මේ අපි නිකන් යනකොටත් එල්ලෙනවා. එතකොට සිල් ගත්තාම අපි මෙහෙම ගසනකොට ඒක අපි දන්නවා. වීසිලා වැටෙනවා චක් ගාලා. ඒ වේදනාවක් ඇති වෙන වේදනාවක් තියෙන්නේ ඇති වෙනවා. එතකොට ඒ පව අපිට එනවා. ඒ නිසා තමයි සිල් ගත්තාම අතපය හොලවන්න එපා කියන්නේ. එතකොට දැන් අද සිල් ගත්තාම අතපය හොලවගෙන ගියාම හරිද? ඒත් බෑ. ඒත් ඉන්නවා. මේ හැම තැනම ඉන්නවා නිරෝෂන්. ඒ වලින් එන පාඩු සහ අලාභ මිසක් ලාභයක් නම් නැත. දුරකථන මතුමක් තියෙනවා. ආයිබෝවන් කවුද මේ කතා කරන්නේ මොන ඉසව්වෙන්ද? සම්පූර්ණයෙන් සුමිත්‍රා මහත්මිය. තඹුත්තේ ගමින් සුමිත්‍රා මහත්මිය කතා කරන්නේ. ඔබතුමියට මොකද දැනගන්න අවශ්‍ය වෙන කාරණාව? ගෙදර අයගේ කිසිම සමගියක් නැහැ. ඒ ගැන දැනගන්න. හොඳයි. අපේ නෝනේ මගෙන් අහනකොට නිවස ගැන අහන්න මට උත්තර දීලා අහන්න එපා. මම ඒකට කැමති නෑ. මේ අපේ නෝනේ සුමිත්‍රා මහත්මියෝ ඉන්නවද? නේද? ඉන්න මහත්තයා. ඕ සමගියක් නැහැ කියන්නේ මේ සමගිය කියන්නේ මේකේ එක එක්කෙනා ওই නිවසේ ඇතුලේ ජීවත් වෙන එකට මම සතුටුයි. යන්න ඕනේ ගෙදරින්. ඉන්න බෑ ඉන්නේ 4 දෙනාද 4 දෙනා 4 පැත්තට යන්න ඕනේ. පැහැදිලිද? ඒ නිසා මේක මේ හිතන જાතියේ ප්‍රශ්නයක් නෙවෙයි. මේක මේ තියෙන්නේ කරපු දෙයක්. ඒක හරි ගස්ස ගන්න. එතකොට හරි කෙනෙක් බලලා එතකොට මේ ගැටලුව ප්‍රශ්නයක් නොවි කට්ටිය සමගියෙන් ඉඳී ඈ.
පරම්පරා ගණනාවක් ජීවත් වෙන්න කොහොම මිල මුදල් යට කරලා හදන ගෙදර ඔබ හිතුමනාපිට ඔබට සතුටින් නිදහසේ ඉන්න බැරි නම් එතනට යම් ආකාරයක අමනුෂ්‍ය බලවේගයක් අමනුෂ්‍ය දෝෂයක් තියෙනවා නම් ඒකට ප්‍රතිකාර නැත්නම් ප්‍රතිකර්මවලට යන එක ඊටාම වැදගත් වෙනවා. මොකද මේ ගායන් මහත්මයා ඇත්තටම ඉතින් පරම්පරා ගණනාවකටනේ අද කාලෙකයක් හදනවා කියලා කියන්නේ ලොකු වියදමක් දරලා එහෙම කරන්නේ. හොඳයි. අපි ඔබට පොරොන්දුවක් වුණා ගිය සතියේ වැඩසටහනේදී ඔබ එවන කේන්දර අතරින් ඔබ අපිට WhatsApp කරා කේන්දර ගණනාවක් ඒ අතරින් අහඹු ලෙස තෝරාගත්ත කේන්දරයක පලාපල කියනවා කියලා. දැන් අපි කතා කරන්න හදන්නේ ඔබේ කේන්දරයේ පලාපල පිළිබඳ. මම ඔබ එවපු කේන්දර අතරින් කේන්දරයක් තෝරගන්න සූදානම් වෙනවා. ඒ පිළිබඳව තමයි අද අපි පලාපල කියන්න සූදානම් වෙන්නේ. ගයන් මහත්මයා 2009 11 වෙනි මාසේ 30 වෙනිදා උපන් කෙනෙක් පස්වරු 12:46ට පානදුර ප්‍රදේශයේ ඉපදිච්ච කෙනෙක්. පානදුරේ නේද? ඔව් 2009 11 වෙනි මාසේ 30 වෙනිදා පස්වරු 12:46ට පානදුර ප්‍රදේශයේ ඉපදිච්ච කෙනෙක්. දැනගන්න අවශ්‍ය වෙන්නේ අධ්‍යාපන තත්ත්වය ගැන. මේ දරුවා කුම්භ ලග්නයේ හිමි මේෂ නවාංශකයේ හිමි දරුවෙක්. මේ දරුවා සාමාන්‍යයෙන් අනිත් අය වගේ නෙමෙයි තමන්ගේ රාජකාරිය හරියට කරන්න ඕනේ. එයාට කරන වැඩේ ඉවර වෙනකන් කරලා ඉවර කරගන්න ඕනේ. ඉතින් එහෙම ඉගෙන ගන්න පුළුවන් හොඳ අවධානයක් ශක්තියක් හොඳ අපි කියන්නේ හොඳ මොළයක් කියලා. ඒ ශක්තිය පාඩම් කරන්න තියෙන මතක ශක්තිය ධාරණ ශක්තිය තියෙන හැබැයි පොඩ්ඩක් පඬිතයි ඈ. එතකොට මේ දරුවට මේ දැන් මේ වෙනකොට තියෙනවා ගැටලුවක්. මොකද රවි මහදසාව යනවා 2029 වෙනකන්. රවි මහදසාව කියන්නේ තීන්දුව తీරන ගැනීමේ සහ ඉස්සරහට නායකත්වයේ ගැනීමේ හැමදේම හොඳයි. නමුත් අර කිරි මහට්ටියට ගොම චුට්ටක් වැටලා තියෙන නිරෝෂන් ගොම චුට්ට අයින් කරන්න ගියාම තව දිය වෙනවා. මොකද ශනි අන්තර්දසාවක් මේ දරුවට තියෙනවා. ශනි අන්තර්දසාව තියෙනවා 2027 පළවෙනි මාසේ 22 වෙනිදා වෙනකන්. එතකොට අපිට අර නායකත්වය මේ හැම දෙයක් වුණ පිටිපස්සට එනවා. මානසිකව මේ ළමයා ඇද වැටීමක් සිද්ධ වෙලා තියෙන්නේ. මෙයා දැන් එන්නේ අධ්‍යාපනයේ පල්ලෙහාට වැටෙන කාල සීමාවක් මේ යන්නේ. ඒ නිසා කරුණාකරලා මේකට අවශ්‍ය කරන කටයුතු මේ කරගන්න. එතකොට බෝධි පූජා වගේ දේවල් තව තියෙන ගොඩක් දේවල් කරන්න. මේ දේවල් කරගත්තාම මේ දරුවගේ අධ්‍යාපනය හොඳටම හොඳයි. එහෙම නොවුනොත් අධ්‍යාපන තත්ත්වය ගැන අපිට සාර්ථකව බලා ගැනීමේ හෝ දරුවගේ අනාගතය ගැන සාර්ථක කර ගැනීමේ හැකියාවක් නැහැ. හොඳයි. දැන් ඔබට ඔබ මිලදී ගන්න බලාපොරොත්තුවෙන් ඉන්න ඉඩමේ නැත්නම් නිවසේ වාස්තු විද්‍යාත්මක දෝෂ තත්වයන් පිළිබඳ කල්තිහා දැනගෙන ඒවට තාම්බූල ශාස්ත්‍රය අනුසාරින් විසඳුම් ලබා ගන්නට අවස්ථාව තියෙනවා. මෙතුමන්ගෙන් මේ සේවාව ලබා ගන්න පුළුවන්. ඔබේ භූමියට පැමිණ ඒ සේවාව ලබා දෙන්න මෙතුමන් සැදී පැහැදී ඉන්නවා. මම ඔබට මතක් කරන්නම් දුරකථන අංකය 076 606 54 02. ඒ ඔස්සේ ගයන් අම්බලන්ගොඩ මහත්මයාව සම්බන්ධ කරගන්න පුළුවන්. ඔබේ භූමියට පැමිණ එතුමන් ඒ සේවාව ලබා දෙනවා. හොඳයි, අදත් අපි ඉසිවර ඉසව් වැඩසටහන තුළින් බොහෝ දේ කතා බහ කළා. ඔබේ නිවසේ ඉඩමේ තියෙන වාස්තු විද්‍යාත්මක දෝෂ, විශේෂයෙන්ම අමනුෂ්‍ය දෝෂ තත්ත්වයන් පිළිබඳ කතා බහ කරා. ඒ තුළින් කොහොමද ගැලවෙන්නේ සහ හරි ආකාරයේ මඟ පෙන්වීමක් යටතේ කොයි ආකාරයෙන්ද ඉන් නිදහස් වෙන්නේ, ඒවට මොනවද තියෙන ප්‍රතිකර්ම කියලා අපි කතා බහ කරා. බෙහෙවින් ස්තුතිවන්ත වෙනවා ප්‍රවීණ ජ්‍යොතිර්වේදී, වාස්තු විද්‍යා උපදේශක, ගුප්ත විද්‍යාචාර්ය, මැණික් විද්‍යා උපදේශක, සීවලී මහා පංචාංගලිතේ ප්‍රධාන කතෘ දේශමාන්‍ය ගයාන් අම්බලන්ගොඩ මහතාට ආයිබෝන් විනාඩි තප්පරයක් දෙන මට නිරෝෂන් මේක කියන්න ඕනේ. මේ අත්‍යවශ්‍ය කරුණක්. මේ ගෙදරක ඉන්නව නම් බාල මහලු තරුණ කවුරුන් හෝ දවල් වරුවේ හොඳට නිදා ගන්න කරුණාකර මතක තියාගන්න. යාට දෝෂයක් තියෙනවා නිසා ඒක අයින් කරගන්න. හොඳයි. ඒ මතක් කිරීමත් එක තමයි අපි වැඩසටහන නිමා කරන්නේ. ප්‍රාර්ථනා කරනවා ඔබට ජයග්‍රාහී බොහොම වාසනාවන්ත දවසක් වෙන්න කියලා.